2025 කම්පියුටර් එක. පුදුම ක්‍රවුඩ් එකක් ඉන්නේ. ෆෝමියුලා 1 පදින්න. මේකේ බොස්ලා කීයක් ඉන්නවද කියලා ඔයගොල්ලෝ සමහර විට දන්නවත් ඇති. මොකද කියන්නේ? යනවද රවුම? මින් ස්ට්‍රෝබෙරි. නිතරම ඔයා ට්‍රැවල් කරන කෙනෙක්ද? ප්‍රීමියම් ක්වොලිටි එකට තියෙන චෙයාර්ස්. Freezer 3 එකේ Pro 360 ARGB cooler එක ග්ලාස් එකක් ඇවිල්ලා තියෙන්නේ. අපි ඇවිල්ලා ඉන්නවා ඩාර්ක් ෆ්ලෑෂ් ඩිජිටල් මීටර් එකක් ඇවිල්ලා තියෙනවා මෙතන. ඔයා ඇනිමි ෆෑන් කෙනෙක්ද? මාර ෆීල් එකක් තියෙනවා මේක ප්‍රෙස් කරද්දි. කිලෝ දෙකක් විතර බරයි. ඔක්කොම තියෙන්නේ Bluetooth එක. Inno 3D 5090 custom water cooling build එකක් ගහනවා නම් ලොකුම බබා. බ්‍රෑන්ඩ් එකක් තමයි ASRock කියන්නේ. Phantom Gaming Z890 Mars Rhino chairs. ඉතින් මම මේ චිල් එකේ ඉන්නේ මාස් රයිනෝ චෙයාර් එක. මේක චුට්ටක් බරයි. අපි දැන් ඇවිල්ලා ඉන්නේ සුපර් ෆ්ලවර් 3300 රින්ග් එකේ ඉඳන් ලස්සන ගෝල්ඩ් ප්ලේටඩ් ලයින් එකක් ඩිජිටල් මීටර් එකක් ඇවිල්ලා තියෙනවා. මැක්සන් මාර බිල්ඩ් ක්වොලිටි එකක්. i5 12600 HX එකක් තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ කාඩ් එක මොකද්ද කියලා හිතෙන්නේ. ඉතින් ඇත්තටම දවස් හතරක් කියන්නේ ඇත්තටම මදි.